ලංකාමය පිතිකරු ඉනිමක, වමත් පිතිකරුවා ආකර්ෂණීය පිතිකරු ඉනිමක. Absolutely stylish batting performance, stylish batting performance from a stylish player. මීට පෙර ආතුව මේ දස්කම සිදු කළා. දැන් මේ වමත් පිතිකරුවා එම දස්කම සිදු කර තිබෙන්නේ. නිශ්මි. Yes, after Sadeesh Rajapaksa reaching a half century, I can say Kasun Rajapaksa. මේ වකවානුවේ මහා මාර්ගය තුළ තිබෙනවා ඉතාමත්ම රසති ඇපල්, රාග ඇපල් නමින් ඔවුන් එව හඳුන්වන ආකාරයක් අප දකිනවා. පහරක් එල්ල කරනවා. ඉතාමත්ම විශිෂ්ට ඕෆ් ඩ්‍රයිව් පහින්ගේ ජයග්‍රාහී මාවතට කදිම සාධකයක්. එවර දැහැත පාරක් කසුන් රාජපක්ෂ කෝණ දෙසින් ලකුණු 6ක් එකතු කරගන්න. වෙනස්කම් දක්වන සුළු පන්දු යවන්නෙකු කැඳවාගත යුතුමයි පැහැදිලිවම. දර්ශනීය පහරක් ක්‍රියාත්මක වීමට ගත් කල්හි පාලනය කිරීමට අපහසු වම පිතිකරුවා දැන්. So really good partnership for the opening wicket. Left arm, wow, brilliant! Absolutely brilliant. Rajapaksa playing gem of an innings here. අනුව දෙකී තරග මාලාවේ ප්‍රතිවාදී පන්දු යවනවා. දැන් ලක් වෙන තවත් ඉතාමත්ම රමණීය පහරක්. ඉතාමත්ම මැනවින් ඉතාමත්ම හොඳින් පාදය ආක්‍රමණය කරන්න සැරසුණු පන්දු. And now ready to bowl the next delivery. Two balls remaining. Two lethal deliveries are remaining. Wow, brilliant! Absolutely brilliant. You beauty, Kasun Rajapaksa. So we මේ ආරම්භක පිතිකරු සබඳතාවය ඉතාමත්ම බල සම්පන්න පිතිකරු සබඳතාවයක් බව කිව යුතුයි. වඩාත් විශ්වාසනීය පහරක් මේ වමත් පිතිකරුවා චිත්තාකර්ෂණීය පිතිකරු ඉනිමක නියැලෙන ආකාරයක් අප දකිනවා. සිත් ගන්න Mona Lisa here at this wonderful venue. Haliya Public Ground. Wow, brilliant! Pulls it away over the backwards colleague, running a real headache for the opposition. There he comes, Chalaka. Sampath runs and balls change up pass, but the result is almost same as the previous one. This time over Kalkana for another half a dozen. තරග මාලාවේ වැඩිම ලකුණු ලබාගත් කණ්ඩායම බවට සත්කාරක හාලිඇල කැරබියන්ස් ක්‍රීඩකයන් වමත් පිතිකරුවා සමත්කම් දක්වනවා. පැහැදිලිවම ප්‍රේක්ෂකයින් දැඩි ආකර්ෂණය දිනා දෙනවා. එවර රමණීය පහරක් දිනේ මා දුටු ආකර්ෂණීයම පහර ඉතාමත්ම කදිම ස්ක්වෙයාර් ඩ්‍රයිව් පහරකින් ලැබුණු කාමයේ පිතිකරු ඉනිමක වමත් පිතිකරුවා ආකර්ෂණීය පිතිකරු ඉනිමක. Absolutely.